ආර්වනේ ග්‍රීන් ලයිෆ් LK YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද පොලි බෑග් වල මිරිස් වගා නයි මිරිස් වගා කරලා මේ අපේ ගෙදරට අවශ්‍ය කඩවල වලින් දැන් අපි ගන්න නැතුව අපිට ගෙදරට අවශ්‍ය මිරිස් ටික අපි කොහොමද ගෙදරදිම හදාගන්නේ කියලා කෘෂි රසායනික ද්‍රව්‍ය වලින් තොර ඕගනික් විදිහට. ඒ කියන්නේ කාබනික ද්‍රව්‍ය වලින් කොහොමද අපි අස්වැන්නක් ගන්න කියලා අපි ඔයාලට කියලා දෙන්න තමයි මේ හදන්නේ. එහෙනම් අපි බලමු කොහොමද පොලි බෑග් එකක් සිටවීමේ සිට මාස 3ක් දක්වා කාලයක් වෙනකම් ඔබ කොහොමද මිරිස් පොලි බෑග් වල හිටවන මිරිස් ටික කොහොමද ඔයාලා නඩත්තු කරගන්නේ කියලා බලන්න. මේ ඔබට රූපරාමු වලින් පේන්නේ මාස එකමාරක් විතර මේ හිටවපු මිරිස් පැල පොලි බෑග් වල සාමාන්‍යයෙන් මේක බිම හිටෙව්වට වඩා සාරවත් විදිහට වැටිලා තියෙනවා. ඔබට රූපරාමු වලින් දැක ගන්න පුළුවන් වෙනවා. මේ පොළවේ normally හිටවුවොත් එහෙම මේ මිරිස් පැල වතුර වැඩි වෙලා මුල් කුණු වීමේ රෝග දිලීර රෝග අපිට විශාල වශයෙන් වැඩි වෙන්න පුළුවන්. හැබැයි මේ පොලි බෑග් එක හිටවුවොත් එහෙම වතුර අපිට මැනේජ්මන්ට් කරගන්න පුළුවන් නිසියාකාරව. දැන් ඔබට මේ රූපරාමු වලින් පෙන්වන්නේ කොහොමද කොම්පෝස්ට් පොහොර හදාගන්නේ කියලා. අපි කොම්පෝස්ට් පොහොර වලට කරදහයියා, ගොම පොහොර, කුකුල් පොහොර, මතු පිට පස් and කොම්පෝස්ට් එකට එක අනුපාතයට අපි භාවිතා කළා. එතකොට වගාමලු පුරවනකොට වගාමලු වල ප්‍රමාණයෙන් 3න් 2ක් පමණ අපි මේ කොම්පෝස්ට් මාධ්‍ය පුරව ගන්නවා. මේ ඔබට පේන්නේ පස් මාධ්‍ය පිරෙවුවාන් පස්සේ අපි මාස 3ක් වෙන මිරිස් පැල තමයි අපිට මේ ඔබට දැක් ගන්න තියෙන්නේ. එතකොට මේවා 100% කෘෂි රසායනික ද්‍රව්‍ය වලින් තොර කිසිම කාබනික කෙමිකල් රසායනික ද්‍රව්‍ය වලින් තොරව තමයි මේ අපි මේ පැල හදලා තියෙන්නේ. එතකොට අපි මේ ලෙඩ රෝග මේ මිරිස් ඒ කියන්නේ නයි මිරිස් වලට නයි මිරිස් තමයි අපි මේ හිටවල තියෙන්නේ. මේ නයි මිරිස් වලට ලෙඩ රෝග බහුලව වැළඳෙනවා. අපි ඒකට කාබනික දියර පොහොරක් අපි භාවිතා කරනවා. කාබනික දියර පොහොර නම් මේ සතියකට එකපාරක් තමයි අපි භාවිතා කරන්නේ. එතකොට අපි කාබනික දියර පොහොර විදියට අපි ගත්ත මේකට භාවිතා කරන ග්ලිඩිසීඩියා ඔයාලා හැමෝම වටපිටාවෙන් ගන්න දන්නවා. මේ ග්ලිඩිසීඩියා ඒ වගේම අපි ගත්ත බිත්තර කටු කුඩු කරලයි තව මේකට අලු අරගෙන දියර පොහොරක් හදලා අපි මේකට ස්ප්‍රේ කරා. එතකොට මේ ස්ප්‍රේ කරනකොට මේ බලන්න ස්ප්‍රේ කරනකොට මේ පත්‍රයේ යටිපැත්තට තමයි මේ ස්ප්‍රේ කරන්න ඕනි. පූටිකා පත්‍රයේ යටිපැත්තේ තියෙන නිසා මේ පත්‍රයේ යටිපැත්තට තමයි අපි මේක ස්ප්‍රේ කරන්න ඕනි. සාමාන්‍යයෙන් කාබනික දියර පොහොරක් අපි හිනකොට ඒක උදේ කාලයේ තමයි ගොඩක්ම අපි ඒක භාවිතා කරන්නේ. සාමාන්‍යයෙන් එතකොට මේවට දැන් මේකට නම් මේ මයිටා ලෙඩ රෝග හැදිලා තියෙනවා. මේ බලන්න මේ මයිටාවන්ගේ මයිටාවෝ හැදිලා තියෙනවා මේ. එතකොට ඔයාලට දැන් මේ දැක ගන්න පුළුවන් මේ සුදු පාට මේ මයිටාවන්ගේ බිත්තර හැදිලා තියෙනවා. අපි ඒකට භාවිත හැබැයි මේක දැම්මම නිසි ක්‍රියාමාර්ගයක් ගත්තේ නැතොත් මේක රෝගේ පැතිරෙන්න පුළුවන්. රෝගේ පැතිරුණොත් එහෙම අපේ වගාව අසාර්ථක වෙනවා. එතකොට අපි මේ රෝගයක් දැක ගමන් අපි ඒකට නිසි ක්‍රියාමාර්ග ගන්න ඕනේ. අපි මේ මයිටාවන්ට එතකොට මේ ලෙඩ රෝග හැදුනහම පස්සේ අපි කාබනික දියර පොහොරක් අපි ගෙදරදීම හදාගත්තා. අපි බලමු මේ කාබනික දියර පොහොරේ මොකක්ද කියලා. මම ඔයාලට කියලා දෙන්නම් ඒ කොහොමද කාබනික දියර පොහොර හදන්නේ. අපි කොහොමද ඒක ගහකට යොදන්න ඕනි කියලා. අපි දැන් බලමු ඒක. මේ බලමු දැන් කාබනික දියර පොහොරක් මම මේ හදාගත්තා. එතකොට මේකට අපි භාවිතා කරේ සුදුලුණු පොතු තමයි මම භාවිතා කරේ. එතකොට සුදුලුණු පොතු පාල් කරලා මේ දවස් 2ක් 3ක් පාල් කරලා ඊට පස්සේ ජලය කොටස් එකකට ජලය කොටස් 5කට සුදුලුණු කොටස් එකක් වෙන්න දාලා අපි හදාගත්ත දියර පොහොර තමයි මේ තියෙන්නේ. අපේ මේ මව් ද්‍රාවණය තමයි මේ තියෙන්නේ. එතකොට අපි කොහොමද මේක යූස් කරන්නේ? සාමාන්‍යයෙන් පලිබෝධකයන්ට අපි පලිබෝධනාශක හිනකොට සාමාන්‍යයෙන් සවස් කාලයේ තමයි අපි මේක භාවිතා කරන්නේ. එතකොට මේ සවස් කාලයේ භාවිතා කරනකොට අපි බලමු කොහොමද මේක ගහකට යොදන්නේ කියලා. ඉන්නේ මයිටාවන්ගේ හානිය දැන් මේ ගහ මේ
මයිටා හානියකට ලක් වෙලා. හැබැයි මුලින්ම ප්‍රතිකාර කළොත් එහෙම අපිට මේ ගහ යථා තත්ත්වයට පත් කරන්න පුළුවන්. අපි මේ සුදුලුණු නිස්සාරණය අපි මේ ස්පර්ශාකයේ යටි පැත්තට හොඳට සේදෙන්න දානවා. හැබැයි හවස් කාලයේ තමයි මේක භාවිතා කරන්න ඕනේ. මෙන්න මෙහෙම. පත්‍රයේ කොළ හොඳින් තෙමෙන විදිහට අපි මේක ඇප්ලයි කරන්න ඕනේ ගහේ. සාමාන්‍ය මේක සතියකට පාරක් හැම ගහකම යොදවනවා. සාමාන්‍ය මේක කෘෂි රසායනික ද්‍රව්‍ය වලින් තොර හින්දා මේක පාවිච්චි කරාට කිසිම ගැටලුවක් නැහැ. අපි මේ පොලි බෑග් වලම අපි හිටවලා තියෙනවා තව නිවිති වගාවක්. අපි නිවිති වගාවට ගිහින් බලමු කොහොමද ඒකේ සාරවත්භාවය කියලා. අපේ කාබනික ද්‍රව්‍ය වලින් කරපු නිවිති වගාවක්. එතකොට ඒක හොඳට සාරවත් විදිහට හැදිලා තියෙනවා. මේක නම් අපේ අම්මා දවස් 2කට 3කට කැපුවා. හැබැයි ඒක තාම වැවිලා නැහැ. ඒත් සාරවත්ව වැඩිලා තියෙනවා ඔබට දැක ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපේ channel එක subscribe කරලා නැත්නම් අලුත්ම වීඩියෝ දැනගන්න bell icon number ක්ලික් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න අලුත්ම වීඩියෝ දැනගන්න පුළුවන්.